කතා කරලා තනියම හම්බෙන්න ඕනි කියලා කිව්වා. ඇයි මේ මොකද්ද උනේ? මොකුත් කියන්න එපා. අපිට තියෙන තව බොහොම ටික කාලය. මොකද්ද උනේ කියලා කියන්නකෝ. හොඳම යාළුවෙක්ට තමන් ආදරේම කරන කෙල්ලගේ උරහිසට ඔළුව තියාගෙන ඉන්න හම්බ වෙන්නේ ඒ කෙල්ල කවදාහරි කසාද බඳින දවස වෙනකම් විතරයි. ඉතින් කවදාහරි අපි දන්න කසාද බඳිමු. නෝවාන මෙතන මේ යාළුකම යාළුකම ගගා වැල්ලෙන්න හදන්න. ඉතින් අපි දෙන්න අතර තියෙන්නේ කොහොමත් යාළුකමක් විතරයිනේ. අපි දෙන්න මෙච්චර කල් ආදරේ කරලා තින්නේ හිතින්නේ. විශ්ව මල කියන්න මොකක්ද උනේ? සාගර වීරනාග මහත්තයා මාව හම්බුණා. ආ. ති මනමාලයව දැකලා හිත අප්සෙට් ගියාද? කිව්ව දේවල් දන්නේ නැහනේ. මොනවද කිව්වේ? බගෝමාරි ප්‍රියාගේ හිත වෙනස් කරලා දියා. කොහොම හරි මොන විදියෙන් හරි බල දෙන්න කසාද කෙරෙන්න කලින් ප්‍රියාව මූට බන්දනවා. බන්දනේක බන්දන. යා හැම කිව්වද? ඔව්. කොහොම හරි බන්දනවාමයි කිව්වේ. අනේ මේ විශ්ව එයාට ඕන ඕන විදිහට මව කසාද බඳින්න බෑ. අනිත් එක මගේම කවවත් කසාද බඳින්නෙත් නෑ. කමක් නෑ බෑ. මං කවුද? මං තාම නිකම්ම නිකම් මිනිහෙක් නේ. මේ වගේ දේ කොල්ලා පයිලට් කෙනෙක්ලු. බුව බඳපන්. ඒ කියන්නේ තමුසට මාව ඕන්නේ නෑනේ. මෙහෙම යාළුවෙක් විදිහට කතා කර කර හරි ඉන්නේ තමුසට මාව ඕන්නේ නෑ. එහෙමද? මට ඕන වුණා කියලා දැන් ඉතින් කරන්න දෙකුත් නැහනේ. මොඩ හරකෝ. එයාට එහෙම හිතන හිතන වෙලාවට නංගිව කසාද බඳින්න පුළුවන් වුණාට එයාට මාව එහෙම කසාද බඳින්න බෑ. ඒ වුණාට ඉතින් අපි දෙන්න අතරත් එහෙම මුකුත් නැහනේ. ආ! ගහන්නේ. දැන් තමුස අබ්බුඩි වයින් කරලා මම මහල් වයින් කරලා අපි දෙන මොකද්ද මේ කරන්න කියනකො? විශ්ව අපි දෙන මේ බලන් ඉන්න සුදුගේ ප්‍රශ්න ඉවර වෙනකම්. එතකන් අපි දෙන යාළුවෝ වගේ ඉමු. මේ ප්‍රශ්න ඉවර වුණාට පස්සේ කිඩ්නැප් කළා හරි මං තමුසව කසාද බඳිනවා. ඔක නවත්තන්න තමුසටවත් බෑ. අත්තටම SLT Mobitel fiber connection එකට apply කරන්න. මා ළඟ තිලිසෙනා බබුලිනා. නැන්ද
මට හිතට එකඟව දෙයක් කියනවද? මොකද්ද? අයියා හැමදාම මේ වගේ වැනි වැනි හිටියොත් නැන්දමගේ බාරකාරයා විදිහට මොකද කරන්නේ? ඔබ අහන්න පුතේ, ඔබ ගැන ගන්න තීරණය මොකද්ද කියලා නේද? ඔව් නැන්ද, මටත් දැන් හිතනවා මමත් දැන් එහෙට මෙහෙට වැනි වැනි හිටියා ඇති කියලා. දැන් ඔබට මේ ප්‍රශ්න වලට මූණ දුන්නේ ඇති කියලා හිතනවද මයි පුතේ? ඇත්තටම ඌ නැන්ද, මගේ වයසත් නිකම්ම ගෙවිලා යනවා කිසිම තේරුමක් නැතුව. බුද්ධක් ඉවසගෙන හිටපන්කෝ මගේ රත්තරනේ. මං කොහොම හරි මගේ කොල්ලව ඔබගේ පැත්තට හරවල දෙන්න. එහෙම බලෙන් හිතක් අයිති කරගෙන අපි මොකද කරන්නේ? මට කීපම් පුතේ, ඔබ තාමත් අයියට ආදරේද? දැන් මට ඒ ගැන හරියට හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ හිත වෙනස් වෙගෙන යනවා කියලාද? මමත් මිනිස්සෙක්නේ නැන්ද, ආදරය සෙනෙහස මටත් ඕනේ. පුතේ, මගේ පුතා ඉඳ කියනව නෙවේ, මගේ කොල්ල වගේ හොඳ මිනිස්සෙක් ආයෙ හම්බ වෙන්නේ. ඒක ගිහිත හොඳ වැඩිකමටයි මේ හැම කරදරයක්ම. එයාගේ හිත හොඳකම මම දැක්කනේ නැන්ද. මිනිස්සු කේන්ති ගියාම ඔහොම තමයි මගේ පුතේ. එයා දැන් ඉන්නේ ආදරෙන් පරාද වෙලා. මේ වෙලාවට මිනිස්සු කරන කියන දේවල් උඹට තාම තේරෙන්නේ නැහැ මගේ රත්තරා. නේ මන් දන්නේ නැනේන්ද, කලින්දු වෙයි තියෙන ආදරෙන් පරාද වෙලානේ. එයා ওই වගේ පිස්සු නටන්නේ නැහනේ. කලින්දු අයියා, උඹට කවද ඉඳලාද පුතේ දොස්තර මහත්තයා කලින්දු අයියා? දැනට කලින්දු අයියා, ඉස්සරහට මොනවා වුණත් නැන්ද ඇච්චර ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද මටත් කියලා ජීවිතයක් තියෙන්න ඕන. ඔබේ සමේ ග්ලෝ එක වෙනුවෙන් මෙන්න අපේ හොඳම සවන් කැටය නවලක්ස්. මෙහෙමයි, මට දැන් ඒක වෙනස් කරන්න බෑ. මොකද මං තීරණය කළ ඉවරයි මගේ හොඳම යාළුවගේ පුතාට රියාව බඳිනවා කියලා. ප්ලීස් අංක, මට තව එක චාන්ස් එකක් දෙන්න. ඔය රියාගේ හිත වෙනස් කරේ අර විශ්ව. ඔය දේක හොඳයි. හොඳම යාළුව විදියට එහෙම කරපු එක හොඳයි. අංකල් හිතන විදියට ඒ දෙන්න අතරේ මේ හොඳ යාළුකමක් නෙවෙයි තියෙන්නේ. එහෙනම් ඒ දෙන්න අතරේ ෆෑ එකක් තියෙනවා. තමුසර පිස්සුද? ඈ මට පිස්සුනේ අංකල්. ඔය විශ්වත් එක්ක ෆෑ එක දිනේ තමයි ඔය රියාමට බෑ කියන්නේ. ඔව් මම විශ්ව කසාද බඳිනවා තමයි. ඇයි මොකෝ? තාත්තිත් එක දන්නවා. තාත්තිත් බලන් ඉන්නේ කොයි වෙලාවද මං විශ්ව කසාද බඳින්නේ කියලා. ඒ නිසා තමුස යන දේවල් ගැනෝයි නේද තාත්ති? ආව්. මේ කියන්නේ එහෙම මොකක් හරි වුණොත් මං හිතලා තියන්නේ මේ ඔය මගේ හොඳම යාළුවගේ පුතාට ඩිස්නිව බඳලා රියාව විශ්වට බඳලා දෙනවා කියලා. මේ ඒ නිසා පුතා වෙනතක් බලා ගන්න. ඒ කියන්නේ මේ හැමදේම උනේ අංකලුත් දැනුවත්ව.
ඔව්. තාමුසේ වගේ බොරු කාරයෙක්ව රියාට කොහොමද ගැලපෙන්නේ? ඒකින්ද අංකල්ම තමයි මට කිව්වේ රියාගේ පස්සෙන් හැම වෙලාවෙම ඉන්න කියලා. මං තමයි රියා වෙනස් කළේ ඇයි? එතකොට මාව රැවට්ටුව රියා. ඔව්. මාව එක පාරක් රවට්ටපු මිනිස්සෙක්ව දෙපාරක් රවට්ටන්න මං හිතන්නේ නැහැ මහේ. මොකද සාගර වීරනායකගේ ලොකු දුව. එන්නට මම රුවාව කවදාවත් අතාරින්නේ නැහැ රියා. මේ. ඒව හරියන්නේ නැහැ. අපේ ෆැමිලි එක තීරණය කරලා ඉවරයි රියා ඉස්සරහට මොනවද කරන්න කියලා. නැද්ද අප්පච්චි? අමුසේ ওই විදිහට ආවොත් එම තමුසෙත් එක්ක හැප්පෙන්නේ මම. සාගර වීරනායක එක්ක හැප්පුණා වගේ නෙමෙයි මේ විශ්ව ප්‍රභාත් රාජපක්ෂ එක්ක හැප්පුණාම. අපි නුවර වුණාට අපේ ඇඟේ දුවන්නේ බලමාලු. එහෙම. අපි යන බලාගම් විශ්ව. බලමාලු කෑවට බලන හරි හරියටම කපන විදිය දන්නේ අපි. ඒ හින්දා පොඩ්ඩක් පරිස්සම් වෙලා ඉඳපන්. දැන් ගොඩක් බලන හර කපලා තියෙනවද? විශ්ව ප්‍රභාත් රාජපක්ෂ කියන්නේ දැන් මගේ පුතා. උඹට ඌට මොකක් හරි කරන්න ඕන නම් උඹට මාව පහු කරලා තමයි යන්න වෙන්නේ. ඒ නිසා මට කියලා උඹේ බලන හර කපා ගන්න නැතුව දැන් මෙතනින් පලයන්. මගේ සුදු මැණික මං ඔයනකම් බලාගෙන හිටියා. ඉතින් දැහැස රිදුනද මහත්තයෝ? පාර බලන් ඉඳලා රිදුනත් මොකෝ මගෙනේ. මගේ කියනකොට මගේ හිතට හරි බයයි සුද්ද. ගෙදර එක එක ප්‍රශ්න නේද? ගණන් ගන්න එපා. අපි කොහොම හරි මේ අමාරු කාලේ ගෙවලා දාමු. පුළුවන් ඉක්මනට ඔයාගේ තාත්තා ගැන විස්තරයක් හොයා ගන්න ඕද? මට බයයි. වීරනායක මහත්තයා රියාව බන්දන්න හදනවා නේද ලොකු සල්ලිකාරෙක්ට? ඔව්, චාමරංගල්ගේ පුතාට. යශෝධි ආරේ හොඳ මිනිස්සෙක්, පයිලට් කෙනෙක්. බිග් ෆැමිලි එක. එහෙම වුණොත් අපේ කාට ඔයාව බඳින්න වෙයි කියලා බයන්නේ දින්නේ. ඒකව නම් ඉතින් බඳින්න බැරිය. ඒ වුණාට ඉතින් ඒකත් පව්, ලොකුත් පව්, මමත් පව්. මමත් පව්. ඔයා පව් නෑ. මොකද ඉතින් මම විශ්ව කසාද බඳිනා වුණාට ඔවත් එක්කනේ පවුල් කන්නේ. වැටේ කියන්නේ ඉතින් තාත්ති විශ්ව ගෙදර නවත්ත ගන්න සීන් එකක් තමයි වෙන්නේ. එහෙම වුණොත් වැඩේ හබක්. ඉන්නකෝ කලබල වෙන්න එපා. හැමදේම හොඳම වෙලාවට හොඳම විදිහට විසඳේ. අනේ මගේ සදු මහත්තයෝ, මාව වෙන කාටවත් නම් අයිති වෙන්න දෙන්න එපා. විශ්වගේ කසාද සාතිකයට අත්සන ගාන එක ලොකු දෙයක් නෙවෙයිනේ. මං කොහොම හරි විශ්වට මගේ අත්සන ගහන්න උගන්නනවා. එතකොට ප්‍රශ්න ඉවරයිනේ. හොර අත්සනක් ගාලා ඊට පස්සේ තවත් නඩුවක්. පුළුවන් ඉක්මනට මාව ඔයා ළඟට ගන්න ක්‍රමයක් හොයා ගන්නකෝ. මං කොච්චර හීන දකින්නවද ඔයා ළඟට වෙලා ඉන්න. මං දන්නවා ඔයා බලන් ඉන්න තරම. ඒක මතක් වෙලා මට කවියක් ලියුණා. කාලෙකින් මගේ කවි හිතාව දියලා මෙච්චර සනීප වපුවක් තියෙනවා නම් ඉතින් මගේ තාත්තිගේ විතරයි. හරි හරි, දැන් කියවන්න. මලක මෑක දැනුණු අතක පහස දැනෙන වදු
සුවඳ හොයන ඇස එක කඳුල මෙතක අඬනවදෝ. පපුව මැද්දේ හමන සුවඳ මතක සොයනවදෝ. මැණික මගේ ළඟට එන්න ඇඟිලි ගනිනවදෝ. ඇයි රත්තරනේ ඔයාමට මෙච්චර ආදරය කරන්නේ? අයිති උනත් නොඋනත් ඔයා මගේ සුද්දී. කවදාවත් මගේ ළඟින් යන්න හිතන්නවත් එපා. ඔයාට තරම් මම මේ ලෝකේ කාටවත් ආදරේ නෑ රත්තරන්. මගේ කියලා මේ ලෝකේ ඉන්නේ ඔයා. ඉතින් මගේ ජීවිතේ හැමදේම ඔයා. කැලින් මිලියනපති සෑම දිනකම ලක්ෂපතියේ සෑම මාසයකම මිලියනපතියේ. හරි බං මං ඒක බලාගන්න. කොහමද චාමරංකල් ගාවට ඔය ප්‍රශ්නේ යනකොට මං කැමති නැහැ. මොකද මිනිහා කීයටවත් කැමති වෙන්නේ නැහැ මේ ප්‍රශ්න ගොඩාක් තියෙන ෆැමිලි එකකට තමන්ගේ කොල්ලව දෙන්න. අපි එම තමයි අපි ගාව බොරු විසිල් කෑලි නැහනේ. බල්ටි විතරයි ගානව ගොත් ගානවා. වටුනත් එච්චරයි. එම්ම කතා කරන්න ඕනේ නැ බං. දැන් විශ්වර පුළුවන් නම් ඩිස්නිව කසාද බඳින්න. දැන් උඹට බැරිද යශෝධ්‍යව කසාද බඳින්න? ආ